සුබ දවසක් කියලා පිළිගන්නවා. අද මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් content එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම ගොඩක් අය හිතන් ඉන්නේ ෆොටෝග්‍රැෆි කිව්ව ගමන් වෙඩින් ෆොටෝග්‍රැෆි එහෙම නැත්නම් නැචරල් ෆොටෝග්‍රැෆි වයිල්ඩ් ෆොටෝග්‍රැෆි මෙන්න මේ ටික විතරයි අපි හැමෝම ගොඩක් වෙලාට ෆොටෝග්‍රැෆි කියලා හිතාගෙන ඉන්නේ. නමුත් ඔයාලා දන්නවද මේට අමතරව ෆොටෝග්‍රැෆි හරහා ඔයාලා කැමරා එකක් තිබ්බත් ඔයාලා ස්මාර්ට් ෆෝන් එකක් තිබ්බත් මෙන්න මේ ෆීල්ඩ් එකට අමතරව මෙන්න මේ ෆොටෝග්‍රැෆි කරලා මුදල් උපයන්න පුළුවන් ක්‍රම. දැන් ඔයා හිතන්න එපා මම ෆොටෝග්‍රැෆි දන්නේ නැහැ. කොහොමද මෙහෙම මුදල් උපයන්නේ? මං ගාව කැමරාවක් නැහැ. මෙන්න මේ වගේ දේවල් හිතන්න එපා. මොකද අද මම මේ කතා කරන්නේ ෆොටෝග්‍රැෆි ගැන නෙමෙයි. නමුත් මේ ෆොටෝග්‍රැෆි වලට සාපේක්ෂව යන දෙයක් තමයි අද මම මෙන්න මේ වීඩියෝන් ඔයාලත් එක්ක කතා කරන්නේ. අද වීඩියෝෙන් අපි කතා කරන්නේ ෆොටෝස් ගහලා කොහොමද මුදල් උපයන්නේ කියලා. දැන් හිතන්න එපා මේක අමාරු වැඩක්. මං ගාව හොඳ ෆෝන් එකක් නැහැ. මං ගාව හොඳ කැමරා එකක් නැහැ කියලා. මේවා ප්‍රශ්න නෙමෙයි. මොකද මම මේ හැමදේම අද කියලා දෙන්නේ ඔයාලට කැමරා එකක් පාවිච්චි කරලවත් මගේ ඩෙස්ක්ටොප් එක පාවිච්චි කරලවත් නෙමෙයි. හැමදේම කියලා දෙන්නේ මම මගේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා. එතකොට ඔයාලට කිසිම ප්‍රශ්නයක් එන්න බෑ. මොකද මම මේ වීඩියෝ එක කියලා දෙන්නේ ඔයාලට ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලානේ. එතකොට ඕනෑම කෙනෙක්ට මේ වීඩියෝ එකකින් කියලා දෙන දේ අනිවාර්යෙන් ස්ටාර්ට් කරන්න පුළුවන්. හරි. අද වීඩියෝෙන් බලමු කොහොමද මෙන්න මේ ආකාරයට ෆොටෝස් කැප්චර් කරලා මුදල් උපයන්නේ සහ මොකද්ද මේ වෙබ්සයිට් එක කොහොමද මේකට ෆොටෝස් අප්ලෝඩ් කරලා අපි ගහන ෆොටෝස් ඇති මුදල් උපයන්නේ කියලා මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. තාමත් අපේ YouTube channel එකට අලුත් නම් තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එකට like එකක් දාන්න, යාළුවන්ට share කරන්න තාමත් කරන්න එපා. අද වීඩියෝ සම්බන්ධව ඔයාලට තියෙන idea එක අනිවාර්යෙන් ඔයාලා වෙනුම තියෙන comment section එකේ comment එකක් දාන්න තාමත් කරන්න එපා. ඉතින් වැඩි කතාවක් ඕනේ නෑ. අද වීඩියෝෙන් කතා කරමු මොකද්ද මේ ෆොටෝස් අප්ලෝඩ් කරලා මුදල් වෙන site එක කියලා. මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. හරි යාළුවනේ වීඩියෝ එක ස්ටාර්ට් කරද්දිම කිව්වා වගේ මම මේක අද ඔයාලට කරලා පෙන්නන්නේ මගේ ස්මාර්ට් ෆෝන් එකේ. මම මේක ඩෙස්ක්ටොප් එකෙන් කරොත් එහෙම ගොඩක් අය හිතන්න පුළුවන් මං ගාව ඩෙස්ක්ටොප් එකක් නැහැ, මං ගාව හොද කැමරා එකක් නැහැ. මෙන්න මේ දේ මම ෆෝන් එකෙන් කරන්නේ කොහොමද කියලා ගොඩක් අයට ප්‍රශ්නයක් එනවා. ඒකින්ද මම දැන් මේක ඔයාලට කරලා පෙන්නන්නේ මගේ ස්මාර්ට් ෆෝන් එකේ. ඉතින් මේකට අපි පුංචි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම ඇප්ලිකේෂන් එකට අදාළ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේක Google Play Store කරා ඔයාලට පුළුවන් පහසුවෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. හරි. ඉතින් වීඩියෝ ස්ටාර්ට් කරද්දී පුංචිම දෙයක් කියන්නම්. ඔයාලට මේ දේ ස්ටාර්ට් කරන්න අනිවාර්යෙන් ඔයාලට තියෙන්න ඕනේ ඔයාලා ගොඩක් නිර්මාණශීලී වෙන්න. ඒ කියන්නේ ඔයාලා ගොඩක් ක්‍රියේටිව් වුණොත් එහෙම ඔයාලට පුළුවන් ක්‍රියේටිවිටි ෆොටෝස් කැප්චර් කරගන්න. ඒක ඔයාලට ස්මාර්ට් ෆෝන් එකෙන් හොඳටම කරන්න පුළුවන් නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් ලස්සන ෆොටෝස් ගහන්න ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක පාවිච්චි කරලා පොඩ්ඩක් ඒක Lightroom වගේ මොබයිල් ඇප්ලිකේෂන් එක කරා එඩිට් කරගන්න. ඔයාලට හොඳටම පුළුවන් මම මේ කියලා දෙන්නේ අද ස්ටාර්ට් කරන්න. හරි. දැන් අපි වැඩි කතාවක් නැහැ. මොබයිල් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන අපි බලමු කොහොමද මේකට ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ, account එකක් හදන්නේ කොහොමද සහ මේකෙන් මුදල් උපයන්නේ කොහොමද කියලා දැන් අපි කතා කරමු. හරියාලේ ඒ වගේම පුංචිම දෙයක් කියන්නම්. ඔයත් කැමති නම් ලංකාවේ වෙබ්සයිට් එකක් කරා මුදල් උපයන්න ඒකත් කිසිම ආයෝජනයක් නොකර මේ හොයන සල්ලි ඔයගේ ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්නත් අවශ්‍යයි නම් මෙන්න මේ සම්බන්ධව කරපු content එක මම description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ලංකාවේ platform එක කරා කොහොමද මුදල් උපයන්නේ, මේ හොයන මුදල් ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්නේ කොහොමද කියලා අන්න ඒ content එකෙන් බලන්න. ඉතින් මේක ලංකාවේ platform එකක් නිසා අපිට පුළුවන් ලේසියෙන්ම අපි හොයන මුදල ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්න. හරියාලේ මෙන්න මේක තමයි ඇප් එක. මම මේක දැන් ඉන්ස්ටෝල් කරන් තියෙන හින්දා මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඔයාලට මම පහසුවෙන් ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒතකොට පුළුවන් ඔයාලට පහසුවෙන්ම ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න. මෙගාබයිට් 30ක් විතර තමයි ඇප් එක වෙන්නේ. හරි. මෙතන මෙන්න මෙහෙම sign up and login කියලා ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඔයා මේකට කලින් account එකක් හදාගෙන තියෙන කෙනෙක් නම් ඇප් එකේ ඔයාලට පුළුවන් login දෙන්න. අලුතෙන් ඇප් එක ඉන්ස්ටෝල් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ sign up කියන එක ක්ලික් කරගන්න. මම දැන් මෙන්න විතර sign up කියන එක ක්ලික් කරගන්නවා. sign up කියන එක ක්ලික් කරගත්තාම අපිට මෙතන අපේ details ටිකක් fill කරගන්න ඉන්නේ. හරි. මෙන්න විතර මම දැන් sign up කියන එක ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලට එනවා ඔයාගේ email එක, ඔයාගේ user name එක, ඔයාගේ full name එක මෙන්න මේ වගේ details ටිකක් මෙතන fill කරගන්න. මෙතන ඔයාගේ full name එක, ඊට පස්සේ මෙතන display name එක, ඊට පස්සේ email එක, password එක කියලා මෙන්න මෙතන tick එක තියෙනවා. මෙන්න මේ tick එක දාලා get start කියන option එක click කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ ටික ඉක්මනට මම fill කරගන්නවා දැන්. හරියාලේ පුංචිම දෙයක් කියන්න මෙතන ඔයාලා display name කියන එක දෙද්දී ඔයාගේ නම දීලා ඉලක්කම් දෙකක් විතර දෙන්න. මෙන්න මෙහෙම දැන් මම මගේ නම දීලා ඉලක්කම් දෙකක් විතර දුන්නා. ඊට පස්සේ මෙන්න මේ get start කියන එක click කරගන්න. හරි. ඔන්න ඔහම click කරාම ටිකක් මෙතන load වෙයි. ඉතින් මේක account එක හදාගන්න step ටික හරිම ලේසි. ඊට පස්සේ මෙන්න මෙතන reset email කියලා option එකක් තියෙනවා. මෙතන අපේ email එක verify කරගන්න තියෙන්නේ. මෙන්න මේක click කරගන්න. click කරාම ඔයා කරන්න තියෙන්නේ ඔයා මෙතන දුන්න email එක තියෙනවානේ. අන්න ඒ email එක ඔයාලා දැන් check කරන්න. එතෙන්ට ඇවිල්ලා තියෙනවා mail එකක්. දැන් මම මෙන්න මෙතන මගේ email box එක open කරගන්නවා.
හරියන්නේ මෙන්න මෙහෙම ඊමේල් එකට ගියාම මෙතන තියෙනවා please click here කියලා verify your email කියලා. මෙන්න මේක ක්ලික් කරගන්න. එතකොට අපේ ඊමේල් එක verify වෙනවා. අපි මේකේ වැඩ ටික කරගෙන යන්න නම් අනිවාර්යයෙන්ම අපේ ඊමේල් එක අපි verify කරගෙන තියෙන්න ඕනේ. ඒක නිසා ඔයාලා මෙතනදී අතුලත් කරන ඊමේල් password මේ හැමදේම හරියට මතක තියාගන්න. විශේෂයෙන් password එක වගේ දේවල් ඔයා කොහේ හරි ලියලා තියාගන්න. එතකොට ඔයාලට පහසුයි මේකේ වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න. හරියන්නේ එන්නේ මේ විදිහට ඊමේල් එක වෙරිෆයි කරගෙන මෙතන ඔයාලගේ තවත් ඩීටේල්ස් ටිකක් තමයි ෆිල් කරගන්න තියෙන්නේ. මෙතන country එක address එක ඊට පස්සේ address line 2 කියන එකට ඔයාගේ address එක ගොඩක් දිගයි නම් ඊටු කොට set කරන්න. ඊට පස්සේ city එක ඊට පස්සේ ඔයා ඉන්න මධ්‍යම පළාත ගත්තොත් එහෙම දැන් ඉන්න මම මධ්‍යම පළාතේනේ ඔයාලා ඉන්න පළාත ඊට පස්සේ zip code එක phone number එක ඇතුළත් කරලා මෙන්න මේ ටික් එක දාලා මෙතන continue කියන එක ක්ලික් කරගන්න. හරි මම මෙන්න මේ details ටිකත් ඉක්මනට fill කරගන්නම්. fill කරගෙන මෙන්න මේ continue කියන එක ඉක්මනට ක්ලික් කරගන්නම්. හරි යාළුවනේ ඔන්න අපි දැන් අපේ account එක හදන step ටික සාර්ථකව කරගෙන අවසానයි. හරි යාළුවනේ දැන් අපි බලමු කොහොමද මේකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නේ. ඒ අප්ලෝඩ් කරන ෆොටෝස් අපි කොහොමද මේකේ සෙල් කරගන්නේ. මෙන්න මේ ටික තමයි දැන් අපි කතා කරගන්න යන්නේ. මෙතනට ආපුවම ඔයාලගේ උඩින්ම බලා ගන්න පුළුවන් අපේ earning එක දැන් මෙතන බිඳුවයි තියෙන්නේ. මොකද අපි කිසිම ෆොටෝ එකක් අප්ලෝඩ් කරේ නැහැ. මෙතන ඩවුන්ලෝඩ් ප්‍රමාණයත් 0 තියෙන්නේ. ඒ කියන්නේ අපි තාම මේකට ෆොටෝ එකක් අප්ලෝඩ් කරේ නැහැ. කවුරුත් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඒකින්ද ඔයාලගේ account එක හදපු ගමන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකින් තමයි ඔයාලට මේ account එක පෙන්වන්නේ. යටම තියෙනවා අපේ earning එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතනින් අපේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ ප්‍රොෆයිල් එක බලා ගන්න පුළුවන්. හරි මෙතන අපේ ඉමේජස් ගන්න බලා ගන්න පුළුවන්, පබ්ලිෂ් ගන්න බලා ගන්න පුළුවන්, payment info ඊට පස්සේ manage your account එක මෙන්න මේ වගේ referral program මේ වගේ ටිකක් මෙතන බලා ගන්න පුළුවන්. මම නැවතත් home එකට එනවා. ඇවිල්ලා මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් start කියලා එකක් තියෙනවා. මෙතෙන් ගියාම අපිට බලා ගන්න පුළුවන් camera gallery කියලා options දෙකක් අපිට බලා ගන්න පුළුවන්. හරි දැන් මම මෙතනින් ඔයාලට පෙන්වන්න ඕනේ නිසා මම මගේ කැමරාවෙන් පිච් එකක් capture කරගන්නම්. මෙන්න මේ කැමරා කියන එක මම එකපාරක් ක්ලික් කරගන්නවා. මෙහෙම ක්ලික් කරගත්තාම ආයේ කැමරා එකට permission දෙන්න හරියාලේ මෙන්න මේ විදිහට කැමරා එකට permission දුන්නා. මෙන්න මේ විදිහට අපිට පිච් එකක් මෙතනින් capture කරගන්න පුළුවන්. මෙන්න විදිහට මම පිච් එක capture කරගන්නවා. හරියාලේ මෙන්න මේ පිච් එක capture කරගෙන මෙන්න මේ ටික් එක ක්ලික් කරගන්න. ඔයාලා ගැලරියේ තියෙන එකක් වුණා මෙතන කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතෙන්ට දාන්න පුළුවන්. මම ඔයාලට මෙතන පෙන්වන්න ඕනේ නිසා තමයි මෙතන මම මේ කැමරාවේ මේ වෙලාවේ පිච් එකක් capture කරගත්තේ. හරි මෙන්න මෙහෙම අපිට මෙතන පොඩි ලෝඩ් එකක් යනවා. ඊට පස්සේ ගියාම මෙතන බලාගැනීමේ හැකියාව තියෙනවා. දැන් මෙතන අපි මේ පිච් එක දාන්න කලින් මෙතන අපිට බලාගැනීමේ හැකියාව තියෙනවා. edit කියලා option එක. මෙතන අපි කිසිම දෙයක් දාලා නැහැ. description එකක් දාන්න තියෙනවා. ඊට පස්සේ keyword කියන්නේ දැන් උදාහරණ විදිහට අපි හිතමු මේ ෆොටෝ එක කවුරු හරි ඩවුන්ලෝඩ් කරන්න ඕනේ කියලා. ඉතින් මේ ෆොටෝ එක නිකම්ම ඩවුන්ලෝඩ් කරගන්න බෑනේ. එයා මොකක් හරි සර්ච් කරන්න. උදාහරණ විදිහට අපි මෙතන දැන් මේ ෆොටෝ එක අපි හිතමු මල් වාසයක් කියලා. මේක මම උදාහරණයක් විදිහට ගන්නෙ. මෙතන අපි හිතමු මේක ෆ්ලවර් වාසයක් කියලා. ඉතින් ෆ්ලවර් වාස් කියලා හොරේ සර්ච් කරොත් එimhe මෙන්න මේක උඩටම එන්න ඕනේ. මෙන්න ඒක උඩටම ගන්න අපි මේ ෆොටෝ එකට keyword add කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනින් category එක add කරගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් මෙතන අපි ඉස්සරම add කරගන්න ඕනේ. මෙන්න මෙතන මම description කියන එකට ඔයාලා මෙතන වචන 6ක් විතර දෙන්න මම දැන් මේ ටික add කරගන්නම්. හරියන්නේ එන්නේ විතර ඔයාලා වචන 6ක් විතර දෙන්න description එකට. ඊට පස්සේ පුළුවන් තරම් හොඳ description එකක් දෙන්න. මම මෙතන මේ example එකක් පෙන්නන තමයි නිකන් description එකක් දුන්නේ. ඊට පස්සේ මෙතන keyword ටිකක් මෙන්න මෙතන මේගොල්ලෝ suggest කරලා තියෙනවා. ඔයාලට කැමති නම් මෙන්න මේ keyword දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා මෙතන type කරලා keyword දෙන්න පුළුවන්. මෙතන අඩුම keyword 7කට වඩා ඔයාලා දෙන්න ඕනේ. මෙතන මම දීලා තියෙන keyword ටිකම දෙනවා. ඊට පස්සේ මෙන්න මේ done කියන එක click කරගන්නවා. හරි ඊට පස්සේ category එක මෙතනින් අහනවා. අපිට පුළුවන් category එක විදියට මෙන්න මේගොල්ලෝ මෙතන දීලා තියෙනවා category. මෙතනින් මම නිකන් natural කියන category එක select කරන් done කියන එක click කරගන්නවා. හරි ඊට පස්සේ මෙතන අපිට පුළුවන් මේක කොයි වගේ දෙයකටද අයිති කියලා දෙන්න. මෙතනින් මම මේක educational කියන එක ටික් එක දාගන්නවා. ඊට පස්සේ මෙතනින් පුළුවන් මෙන්න මේ submit කියන එක click කරගන්න. හරි මෙන්න මේ click කරාත්තාම අපිට මෙන්න මෙහෙම submit successful කියලා එකක් එනවා. හරි දැන් ඔන්න අපි මේකට ෆොටෝ එකක් සාර්ථකව දාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ ෆොටෝ එක සෙල් වෙනකම් බලන් ඉන්න. කියන්නේ අපි මේකට ෆොටෝ එකක් දැම්මනේ. මෙන්න මේ ෆොටෝ එක කවුරු හරි දැන් ඩවුන්ලෝඩ් කරපුවාම මේක දැන් තියෙන්නේ pending කියලා. ඒ කියන්නේ මේක තාම මේක review වෙනවා. මේගොල්ලෝ review කරවුවට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් pending review කියලා තමයි තියෙන්නේ. මේක දැන් review වුණාට පස්සේ මේකට අදාළ මේක කවුරු හරි දැන් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ මේක දැන් අපි දාපු ගමන් අපිට සල්ලි හම්බෙන්නේ නැහැ. මේක කවුරු හරි ඩවුන්ලෝඩ් කරපුවාම මේකට අදාළ මුදල් අපිට ලබා ගන්න පුළුවන්.
හරි යාළුවනේ දැන් අපි account එකක් හදලාත් ඉවරයි ෆොටෝ එකක් අප්ලෝඩ් කරලාත් ඉවරයි මේ හැමදේම දැන් කරලා ඉවරයි දැන් අපිට තියෙන්නේ කොහොමද මේකෙන් අපිට මුදල් ගෙවන්නේ සහ මේ හොයන මුදල් කොහොමද අපි ලංකාවේ බැංක් එකකට ලබා ගන්නෙ මේ හොයන මුදල් withdrawal කරගන්නේ කොහොමද මේක තමයි දැන් ඔයාලට තියෙන ගැටලුව හරි දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේකේ මුදල් උපයන්නේ සහ මේ හොයන මුදල් අපි withdrawal කරගන්න තියෙන payment method ටික තමයි දැන් අපි කතා කරන්න යන්නේ දැන් අපි බලමු මේ හොයන මුදල් කොහොමද අපි withdrawal කරගන්නේ කියලා දැන් අපි බලමු හරි යාළුවනේ දැන් අපි බලමු කොහොමද මේ හොයන මුදල් අපි withdrawal කරගන්නේ කියලා තමයි දැන් කතා කරන්න යන්නේ මෙතන හරි යාළුවනේ මේක තමයි pending තියෙන්නේ මේගොල්ලෝ කියනවා දවස් 5ක් ඇතුළත මේක review වෙනවා කියලා. ඒ කියන්නේ business දවස් 5 ඇතුළත මේක review වෙනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. දැන් මම නැවතත් මේකේ profile එකට යනවා. දැන් අපි බලමු කොහොමද මේක withdrawal කරගන්නේ කියලා. මෙතන අපිට බලාගෙන මේ හැකියාවක් තියෙනවා payment informations කියලා එකක්. මෙතන manage payment කියන එක click කරගන්න. මෙන්න මේ manage payment කියන එක click කරගත්තාම අපි බලමු මේකේ withdrawal ලබා ගන්න තියෙන method මොනවද කියලා. හරියාලේ මෙන්න මෙහෙම අපිට ටිකක් මේක පල්ලෙහාට ආපුවාම අපිට බලා ගන්න පුළුවන් payment method කියලා option එකක් තියෙනවා. මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ Payoneer එකට, PayPal එකට සහ Skrill එකට මුදල් ලබා ගන්නට. මෙතන මම ගොඩක්ම recommend කරන්නේ ඔයාලට PayPal අවශ්‍ය නැහැ. Payoneer හෝ Skrill account එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ගොඩක්ම ඉක්මනට මේකේ මුදල් withdraw කරගන්න. ඊට අමතරව මෙතන දාලා දෙනවා මිනිමම් පේඅවුට් එක $25 කියන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඔයාලට දවසකට මේ ෆොටෝස් 20ක් විතර මේ සයිට් එකට අප්ලෝඩ් කරගත්තොත් ඔයා හිතන්නේ දවසකට ෆොටෝස් 20ක්ම අප්ලෝඩ් කරන්න ඕනේ. ඔයා 5ක් අප්ලෝඩ් කරත් මාසයක් විතර යද්දී ගොඩක් හොඳ ෆොටෝස් ප්‍රමාණයක් ඔයාගේ ස්ටෝර් එකේ තියෙනවා. ඉතින් මෙන්න මේ ෆොටෝස් අපි හිතමු උදාහරණ විදිහට ඔයා මාසයක් ඇතුළත ෆොටෝස් 100ක් විතර අප්ලෝඩ් කරගත්ත කියලා. ඉතින් මේ ෆොටෝ 100 අවුරුද්දක් ගියත් කවුරු හරි ඩවුන්ලෝඩ් කරොත් එහෙම ඔයාට ඒ අදාළ පේමන්ට් එක හම්බ වෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට මේක අනිවාර්යෙන් try කරන්න පුළුවන්. ඉතින් ඔයාලට Skrill account එකක් නැත්නම් Payoneer account එකක් නැත්නම් YouTube එකේ ඇතිතරම් වීඩියෝස් තියෙනවා කොහොමද මේ ආකාරයට පහසුවෙන්ම Payoneer එහෙම නැත්නම් Skrill account හදාගන්න කියලා ඔයාලට පහසුවෙන්ම YouTube එකේ වීඩියෝ එකක් බලලා account එකක් හදාගන්න පුළුවන්. හරි යාළුවනේ අද content එක කරනවනේ මොකද හිතෙන්නේ අනිවාර්යයෙන්ම මගේ යාළුවා හැමෝටම content එක ගොඩක් useful content එකක් වෙන්න ඇති කියලා හිතනවා මොකද ඔයාට කිසිම ආයෝජනයක් නොකර ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක් පාවිච්චි කරලා ටිකක් උනන්දුව තියෙනවා නම් ඔයාට මාසිකව හොඳ ආදායමකට යන්න පුළුවන් මොකද මේ Shutterstock ඊට පස්සේ ගත්තොත් එහෙම තව මේ වගේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන් ස්ටෝර්ස් එහෙම නැත්නම් වෙබ්සයිට් ගොඩක් තියෙනවා ඉතින් මෙන්න මේ ෆොටෝස් අප්ලෝඩ් කරලා ගොඩක් අය ලංකාවේ උනත් මුදල් ලොපෙනවා මේ පිළිබඳව ඔයාලට ගොඩක්ම රිසර්ච් එකක් කරලා උනත් හොයාගන්න පුළුවන් YouTube එකේ උනත් මේ පිළිබඳව ගොඩක් අය ඉන්නවා දැනටවත් මෙන්න මේ Adobe Stock Shutterstock මෙන්න මේ වගේ ෆොටෝස් අප්ලෝඩ් කරලා මුදල් වෙන සයිට් වල වැඩ කරන අය ලංකාවේ උනත් ගොඩක් හොඳ පිරිසක් ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් දැන්ම ස්ටාර්ට් කරන්න වීඩියෝ එක බලලා නිකන් ඉන්න එපා. මේක නිකන් බොරු දෙයක් වැඩක් නෑ. මේවා හරියයිද කියලා හිතන්න එපා. අනිවාර්යෙන් දැන් try කරන්න ඕනේ. එතකොට තමයි ඒක අනිවාර්යෙන් success වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් දැන්ම වීඩියෝ එක බලලා මේ වැඩි ස්ටාර්ට් කරන්න. ඉතින් අද වීඩියෝ සම්බන්ධව ඔයාලට දෙන අයිඩියා එක අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක ලයික් එකක් දාන්න. යාළුවන්ට share කරන්නත් අමතක කරන්න එපා. අද වීඩියෝ සම්බන්ධව ගැටලුවක් තියෙන අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාන්න. මේ වගේම educational content එකකින් හැමදාම ඔයාලා හැමෝටම restraints, I'm obsessed with the pain I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that it was meant to be, living in a time where disease is on every screen, I won't let them fester me, I know most are festering, negativity is a plague for the mentally weak, no matter